අයිබෝවන් හැමෝටම ඉතිං ඔයාලට මං කියපු විදිහටම ඔන්න JLPT N5 ලෙවල් එකේ ගොඩාක් ළමයින්ට උදවක් වෙන විදිහට මම JLPT N5 එක්සෑම් එක පාස්සෙන්න බලාගෙන පටන්ගන්න ගෙනගන්න පටන්ගන්න හැමෝට මුදවක් වෙන්න අත්තිවාරම දාන්න මං අදවාලට වීඩිය එකක් කරඟාව. ඉතිං ආදරෙන් ඉල්ලනවා අන්තිම වෙනකම් බලන්න N5 කරන හැමෝට මේක ගොඩක් වැදගත්වේ කියල මං හිතනවා. ඉතිං අපි පටන්ගම හෙනං අද අපේ අත්තිවාරම් පාඩම. එහෙනම් අපි බලමු මොකක්ද මේ අත්තිවාරම් පාඩමේ පලවෙනි කොටස. පලවෙනි එක මං මේක ඔයාලට කොටස් 7ක් ගැන ඒ කියන්නේ පැටන් 7ක් කියන්න පුළුවන් නිපාත 7ක් කියන්න පුළුවන් ඒ 7ක් ගැන මං ඔයාලට අද කියල දෙනවා. පලවෙනි එක වා ඔයාල මේක දැකලත් ඇති මේක ලියන්නේ හා කියලා එවුනට මෙතැදි කියවන්නේ වා කියලා. ඒක ඔයාලා ටයිප් කරනකොට එහෙම තේරෙනවා ඇති වා කියල කිව්වට අපි ලියන්නේ මේක හා කියලා. මොකක්ද මේ N5 වලට ඕන වා මෙතන බලන්නක කහපාටින් මං ඔයාලට දීලා තිනවා ඒවා බීදෙස් ඒවා බීදෙස් මේක මේ වා කියන නිපාතය පාවිච්චි කරන්නේ මෙතන මේ ඒ කියන වාට කලින් ඉන්න කෙනාව විස්තර කරන්න තමයි මේ වා පාවිච්චි කරන්නේ. එතකොල්ට ඔයාලට තේරෙන ඇති මෙතන වා එන්නේ වාට කලින් තියෙන මොකක් හෝ දෙය මොකක් හෝ වචනය හෝ පුද්ගලය හෝ කවුරුම හෝ යම් කිසි දෙයක් වෙන්න පුළුවන් තැනක් වෙන්න පුළුවන් ඒක විස්තර කරන්න පාවිච්චි කරනවා වා පාවිච්චි කරල තමයි විස්තර කරනවා කියන එක අඟවන්නේ. එතකොට බලන්නකො එක්සාම්පල් එක වතශිවා ගකුසෙයි දෙස් වතශිවා ගකුසෙයි දෙස්. එතකොට වතශි කියන්නේ කාටද මට වා කියන්නේ අද අපි පාඩමේ පළවෙනි පාඩම. එතකොට වා දම්මහම වාල්ට දැම්මන් කියපකෙන් තේරෙන්න ඕන වතශි වාට කලින් ඉන්න කවුද වතශි ගැන තමයි අද කියන්නේ මේ එක්සාම්පල් එක. එතකොට වතශිවා එතකොට මම ගැන තමයි මම මේ කියන්න යන්නේ කවුරු කියලා කියන්නේ ගකුසෙයි දෙස්. මේවා පාවිච්චි කරලා තින්නේ මම සිසුවෙක් කියලා කියන්න තමයි මේවා පාවිච්චි කරලා තියෙන්නේ. ජපන් භාෂාවේදී වැඩියෙන්ම පාවිච්චි කරන අකුරක් තමයි මේවා. මේක හැම තැනදිම යොදාගන්නවා කිව්වොත් මම නිවැරදි. අපි ලියන්නේ මේක හා කියලා වුණාට කියවන්නේ වා කියලා. ඒක හොඳට මතක තියාගන්න. මේක හරි ලේසි. වාතින ඕනම තැනක ඊට කලින් වචනය විස්තර කරලා තමයි වාවලට පිටිපස්සෙන් එන දේ ඇවිල්ල තියෙන්නේ. මෙතනත් එහෙමනේ වාට ඉස්සරහැන් ඉන්නේ වතශි. ඊට පස්සේ තියන්න වතශි කවුද කියන එක. වතශි කියන්නේ මට මම කවුද කියන තමයි මේ පස්සෙන් තියන්නේ. එතකොට වා පාවිච්චි කළ තින වතශි කියන ටොපික් එක මාතෘකාව විස්තර කරන්න. එතකොට වා කියන්නේ ටොපික් පාටිකල් එකක් කියල කිව්වහම නිවැරදි. එතකොට වා පාවිච්චි කරන්නේ වාට කලින් ඉන්න යම් කිසි දෙය හෝ තැන හෝ පුද්ගලයා කවුරු වුණත් එයාව හෝ ස්ථානය හෝ මොක වුණත් විස්තර කරන්න තමයි මේ වා පාවිච්චි කරන්නේ. අපි ඊළඟට බලමු මෝ මේකත් වැදගත් නිපාතයක්. මේකට අත් ද සිංහලෙන් ඉංග්ලිෂ් වලින් කිව්වොත් also to. මේකත් මේ මෝ කියන තනි වචනය වුණාට ගොඩාක් වෙලාවට පාවිච්චි කරන අකුරක්. මේක දාලා ජපන් භාෂාවේ කතා කරනකොට අපි ගොඩක් මේක පාවිච්චි කරනවා.
ඔගොල්ලෝ කවදා හරි ජපානයට ඇවිල්ලා එහෙම නැත්නම් දැන් ජපානයේ ඉන්නවා නම් මේක කොච්චර පාවිච්චි වෙනවද කියලා තේරෙනවා. ඉතින් අපි යමු පාඩමට. ඒ මෝ බී දෙස්. මොකද්ද මේ ඒ මෝ බී දෙස් කියන්නේ? පටන් ගන්නට තේරෙන්නේ නැතිව ඇති තාම මම කියලා දෙන්නම් මොකද්ද කියලා. උදාහරණෙත් එක්ක යමුකෝ අපි. එක්සැම්පල් එක තියෙනවා වතාෂි මෝ ගකුසේ දෙස්. දැන් ඔයාලා කල්පනා කරනවා ඇති කලින් එකේ වා තිබ්බා මෙතන මෝ තියෙනවා. අපිට වාවලට වෙනුවට මෝ දාන්නත් පුළුවන්. එතන වාක්‍ය අනුව තමයි එක වෙනස් වෙන්නේ. දැන් මෙතන මොකද කියලා තියෙන්නේ? වතාෂි මෝ ගකුසේ දෙස්. වතාෂි මෝ ගකුසේ දෙස්. මමත් අල්තයන්න පාවිච්චි වෙලා තියෙනවා. මෝ කියන්නේ අල්තයන්න පාවිච්චි වෙනවා. වතාෂි මෝ ගකුසේ දෙස්. මමත් සිසුවෙක්. එතකොට කලින් එකේ තිබ්බේ වතාෂි වා ගකුසේ දෙස්. මම සිසුවෙක්. මෙතන අල්තයන්න ඇඩ් වෙලා තියෙනවා. එතකොට යම් කිසි සමානකමක් කියන්න. දැන් හිතන්නකෝ පන්තියේදී කියනවා මම ටීචර් කෙනෙක් කියලා එක්කෙනෙක් කියනවා. එතකොට අනිත් එක්කෙනෙක් කියනවා මමත් ටීචර් කෙනෙක්. දැන් ඔයා පන්තියට කියලා කියනවා මම ඉන්නේ ජපානයේ. එතකොට ඔයාගේ යාළුවොත් ඉන්නේ ජපානයේ. එයත් කියනවා වතාෂි මෝ නිහොන් දෙස්. වතාෂි මෝ නිහොන් දෙස්. නැත්නම් වතාෂි මෝ නිහොන් ni sundimasu. මෝ දාලා ද also to කියන තේරුම ගන්න පුළුවන්. මේක හොඳට මතක තියාගන්න. වාවලට මෝ දාන්න පුළුවන්. හැබැයි වාත් එක්ක මෝ එන්නේ නැහැ. දෙකම එකට එන්නේ නැහැ. වතාෂි වා මෝ ගකුසේ දෙස් කියලා කියන්න බෑ. ඒකට වෙනම විදිහක් තියෙනවා. වතාෂි වා මෝ කියලා තව N4 N3 වලට යනකොට ඔයාලට පැහැදිලි වෙනවා. ඒක මම ඒවත් කියලා දෙන්නම්. මෙතෙන්දි මතක තියාගන්න බේසික් එකේදී වායි මෝයි එකට දාන්න බෑ. එහෙම තියෙනවා නම් ඒක වැරදි. අපි මේ එක්සෑම් ටාගට් කරලානේ කරන්නේ. වතාෂි මෝ ගකුසේ දෙස් කියන්න පුළුවන්. වතාෂි වා මෝ ගකුසේ දෙස් කියලා කියන්න බෑ. ඒ කියන්නේ මේ තනි වා එකයි තනි මෝ එකයි. ඒ හිරගන අකුරු දෙක එකට තියෙනවා. එතන වැරදි. ඒක ඕගොල්ලෝ මතක තියාගන්න. ඊළඟට අපි බලමු අයිතියක් තියෙන දෙයක් ජපන් වලින් කියන්නේ කොහොමද? මේක පේපර් එකට આવොත් කොහොමද දැනගන්නේ? අපිට ජපන් භාෂාවේදී එක අකුරකින් අයිතිය කියන්න පුළුවන්. මොකකින්ද එක අකුරකින්? මොකද්ද මේ එච්චර බලවත් අකුර? නෝ. ඕනම තැනක මේ නෝ කියන එක තනියම තියෙනවා නම් ඒකෙන් කියලා තින්නේ අයිතියක් ගැන. උදාහරණය බලන්නකෝ. වතාෂි නෝ හොන්. වතාෂි කියන්නේ මට. වතාෂි කියන්නේ මමනේ. එතකොට හොන් කියන්නේ මොකද්ද? පොත. ඒකේ අතරමැදට දාලා දිනවා මේ බලවත් අකුර. මොකද්ද? නෝ. එතකොට වතාෂි නෝ වෙනවා. එතකොට මම වතාෂි මම නෝ උනහම නෝ එකතු වුනහම ගේ වෙනවා. ඒ කියන්නේ ගේ වෙනවා කියන්නේ මේ අදහසක් නෙමෙයි මගේ වෙනවා. මගේ හොන්. හොන් කියන්නේ පොතට. මගේ පොත. ඊට පස්සේ උදාහරණය බලන්නකෝ. චුටි ගෑල් ළමෙක් ඉන්නවා. ඒ කවුද? අප්සරාසන්. අප්සරාසන් කියන්නේ කාටද? මට. ඉතින් අප්සරාසන් අතරමැද තියෙනවා මොකද්ද? භයානක අකුර නෝ. කබක්. අප්සරාසන් නෝ කිව්වහම අප්සරාසන්ගේ ඒ කියන්නේ මගේ. අප්සරාසන්ගේ කබන් කියන්නේ මොකටද? බෑග් එක. මේක මගේ බෑග් එක. අප්සරාසන් නෝ කබ. මේ නෝ කියන ඒ කියන්නේ තනි අකුරකට අයිතිය කියන්න පුළුවන්. එහෙම මතක තියාගන්න. තනි අකුරකට අයිතිය කියන්න පුළුවන්. තනි අකුර මොකද්ද? නෝ. ඉංග්‍රීසි වල නෝ නෙමෙයි ජපන් වල නෝ. හරිද? ඒක මතක තියාගන්න. අපි ඊළඟට බලමු මොකද්ද?
හපෝ ජපානය වැඩිපුරම භාවිච්චි වෙන වැදගත් තැන්වලදි කතා කරන්න පාවිච්චි වෙන ලියනකොට පාවිච්චි වෙන හරියට ලියන හරියට කතා කරන වචනයක් තමයි මේ දෙස්. අපේ සිංහල භාෂාව මං කියන්නම් ඕවල්ට මේක කොහොමද තේරුම් ගන්න සහ මතක තියාගන්න පහසු කියලා. සිංහල භාෂාව අපි පොඩිකාලි ගෙන ගන්න වාක්‍යයක් ලියලි වරුණාට පස අනිවාරයෙන් තිතක් තියන්න කියල එක ඉවරයි. ඒ වාක්‍ය ඉවරයි කියලා තිතක් තියන්න කියනවා. ජපානය එහෙම කියන්න. ජපානෙ තිත තමයි දෙස්. එතකොට අපි ලංකාවේ වාක්‍යයක් අවසානයේ තියෙන තිත ජපානි මොකක්ද තිත මාරු වෙලා මේ හිරගෙන අකුරු දෙක දෙස් කියන අකුරු දෙක ඇවිල්ලා තියෙනවා. මේකට ඇයිමම් පලයිට් ෆෝම් කියලා කියන්නේ. මේක පාවිච්චි කරන්නේ ආචාරශීලී තැන්වලදී කියන්නේ ඒ කියන්නේ ටීචර්ට ප්‍රින්සිපල්ට දන්නේ නැති අලුත් යාළුවෙක්ට කතා කරන්නේ කියන්නේ ආචාරශීලීව යාළුවට කතා කරන්න සහ ලියුමක් ලියනකොට එතකොට වැදගත් රචනාවක් ලියනකොට වැදගත් මොකද්ද මේ නෝට් එකක් ලියනකොට අපි මේ දෙස් පාවිච්චි කරනවා. හරිද? බලන්න එක්සාම්පල් එක කොරේවා පෙන්නෙස් වාක්‍ය ඉවර කරලා දිනෝ මේක පෑනක්. ඊට පස්සේ නිහොන්වා කිරේ දෙස් නිහොන්වා කිරෙයි දෙස් ජපානය ලස්සනයි කියලා වාක්‍ය ඉවර කරලා දිනෝ. එතකොට මෙතන දෙස් කියන්නේ අපේ ෆුල් ස්ටොප් එක. ඒ වගේ තමයි වාක්‍ය ලියනකොට දෙස් කියලා පාවිච්චි කරනවා. ඒක ඔයාලා ඉදිරියදා ජීවිතයේ ජපන් කතා කරන්න ගන්නකොට ජපන් වලින් යම් කිසි දෙයක් ලියනකොට ඔයාලට තේරෙනවා. ඊළඟට අපි බලමු මොකද්ද? කා. දැන් අපේ ෆුල් ස්ටොප් එකට මොකක්ද ආවේ? අපි ලංකාවේ තියෙන තිතට ආවේ මොකද්ද? දෙස් කියන එකනේ. අපි ප්‍රශ්නයක් ලියනකොට පොතේ දැන් ලියනවා ඔයා ටීචර් කෙනෙක්ද කියලා ලියනවා කියන්නකෝ. එතකොට අපි ටීචර් කෙනෙක්ද කියන තැන සිංහලෙන් ලියනකොට ක්වෙස්චන් මාක් එක කියන්නේ ප්‍රශ්නාර්ථ ලකුණ දානවනේ. ඉංග්‍රීසි වලත් ප්‍රශ්නාර්ථ ලකුණ දානවා. හැබැයි ජපන් වල ප්‍රශ්නාර්ථ ලකුණ දාන්නේ ඒකට එනවා ප්‍රබල අකුරක්. මොකද්ද? කා. හිරගනාවලින් කා. මේ තියෙන කහ පාටින් මම කොටුවක ලියලා තිනවා සෙන්ටෙන්ස් කා. සෙන්ටෙන්ස් එක ලියලා ඉවරලා අන්තිමට එකතු කරනවා මේ තනි අකුර කා. එතකොට මේ සෙන්ටෙන්ස් එක සම්පූර්ණ මොකද්ද වෙන්නේ? ප්‍රශ්නයක් බවට පත් වෙනවා. විනාශයක් බවට පත් වෙනවා. ප්‍රශ්නයක් වෙනවා. ඒ කියන්නේ ඒ වාක්‍ය ප්‍රශ්නයක් පිරිච්ච වාක්‍යයක් බවට පත් වෙනවා. බලන්නකෝ උදාහරණේ. අනතවා ගකුසේ දෙස්කා. අනත කියන්නේ කාටද? ඔබ. වා කියන්නේ දැන් මෙතන අනතව එක්ස්ප්ලේන් කියන්නේ අනතව කවුද කියලා කියන්න තමයි මේ හදන්නේ. ගකුසේ. ගකුසේ කියන්නේ කාටද? ශිෂ්‍යයෙක්. දෙස්. අනතවා ගකුසේ දෙස්. ඔබ ශිෂ්‍යයෙක් කියලා කියන්න පුළුවන්. එතකොට මේකට එකතු වෙලා තිනවා කොහෙද යන කායක. එතකොට මොකද්ද වෙලා තින්නේ? අනතවා ගකුසේ දෙස්කා. එතකොට අනිත් පැත්තට ප්‍රශ්නය අහනවා. මොකද්ද? ඔබ ශිෂ්‍යයෙක්ද? ඔබ ශිෂ්‍යයෙක්ද? හරිම ලේසි මතක තියාගන්න. ප්‍රශ්නාර්ථ වෙනුවට කායනවා. එතකොට ඒක ඒ වාක්‍ය ප්‍රශ්නයක් බවට පත් වෙනවා. ඒක තමයි කාකුර. ඒ කියන්නේ කා නිපාතය. ඒ කියන්නේ ක්වෙස්චන් මාක් එක වෙනුවට අපි පාවිච්චි කරන්නේ ජපානයේ කා. ඒක මතක තියාගන්න. අපි ඊළඟට බලමු මොකද්ද? ටිකක් අමාරුයි ඒක. ජාරිමසෙන් දිවාරිමසෙන්. ජාරිමසෙන් දෙවාරිමසෙන් කියන්නේ
polite ඒ කියන්නේ ආචාරශීලීව කතා කරන විදි දෙකක්. මේක ආචාරශීලී නැති විදි දෙකක් මම ඔයාලට කියලා දෙන්නම්. ජනයි දෙවනයි. ජනයි දෙවනයි. මම ඒක ගැන වැඩිදුර වීඩියෝ එකක් මම ඔයාලට පැහැදිලිව කියන්න. ජනයි දෙවනයි. ජනයි දෙවනයි තමයි ආචාරශීලී නැති විදි දෙක. ඒ ජනයි දෙවනයි මොන තැන්වලදී පාවිච්චි කරන්නේ? කෙටියම කිව්වොත් ඔයාගේ පවුල ඇත් එක්ක ජපානයගේ පවුල ඇත් එක්ක කතා කරනකොටයි තමන්ගේ හොඳම යාළුවොත් එක්ක කතා කරනකොටයි එහෙම polite නැති ඒවා පාවිච්චි කරනවා. අනිත් සියලුම තැන්වලදී බොහෝම වෙලාවකට ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ මේ ජාරිමසෙන් දෙවාරිමසෙන්. මේ නෙවෙයි කියන එක තමයි අපි සිංහලෙන් කිව්වොත් නෙවෙයි. කෙටියම මතක තියාගන්න බේසික් එක නිසා ඔයාලා ලොකු බරක් ඔලුවට ගන්න ඕනේ නැහැ. ජාරිමසෙන් දෙවාරිමසෙන් කියන්නේ නෙවෙයි. හැබැයි ඒක polite. polite කියන්නේ ආචාරශීලී විදිහට. ඒ කියන්නේ නිකන් අර පොල්ලෙන් දමලා ගහනවා වගේ කියන්නේ නැතුව හරියට ආචාරශීලීව නෙවෙයි කියලා කියන්න මේ ජාරිමසෙන් දෙවාරිමසෙන් පාවිච්චි කරනවා. ඒ වචන දෙක ඔළුවේ දාගන්න. තව ඉස්සරහට ඔයාලා මේ පාඩම් ටික ඉවර වෙනකොට ඔයාලට තේරෙයි හරියටම ජාරිමසෙන් දෙවාරිමසෙන් කියන්නේ මොනවාද? ඒ වගේ polite නැති ඒවා මොනවාද? කොහොමද ඒවා පාවිච්චි කරන්න කියලා. මම මුල ටික නිසා පොඩි එක්සැම්පල් එකකින් පැහැදිලි කරන්නම්. මෙතන එක්සැම්පල් එක බලන්නකෝ. වතෂි wa gakusei jarimasen. වතෂි wa gakusei jarimasen. මොකක්ද එතකොට මේ කියලා තියෙන්නේ? වතෂි wa gakusei. මෙතන දෙස්සාවොත් මොකද්ද? මම ශිෂ්‍යයෙක්. වතෂි wa gakusei. ජාරිමසෙන් කියලා වෙලා දෙනවා. එතකොට ජාරිමසෙන් කියන්නේ දෙවාරිමසෙන් කියන්නේ මොකද්ද සිංහල තේරුම? නෙවෙයි. එතකොට මෙතන වතෂි wa gakusei ja අරිමසෙන් කියලා ආවට පස්සේ මම ශිෂ්‍යයෙක් ජාරිමසෙන් නෙවෙයි. යාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් අහනවා. ඔයා දැන් ජපාන් ඇවිල්ලා ඩිග්‍රී අරගෙන ඉවර වෙලා රස්සාවක් කරනකොට පාර යන ගමන් ලැංග්වේජ් ස්කූල් එකේ ටීචර් හම්බෙලා අහනවා අනතවා ගකුසේ දෙස්ක. ඔයාට කියන්න ඕන මම ගකුසේ නෙවෙයි. මම දැන් ශිෂ්‍යයෙක් නෙවෙයි. වතෂි wa gakusei ja arimasen. වතෂි wa gakusei දෙවා අරිමසෙන්. එහෙම කියන්න පුළුවන්. ජාරිමසෙන් දෙවාරිමසෙන් කියන්නේ නෙවෙයි කියන අදහස ආචාරශීලීව නෙවෙයි කියලා කියන්න තමයි අපි පාවිච්චි කරන්නේ. ඊළඟට අපි බලමු මේ ජපානයේ ටිකක් ඔළුව රිදෙන ටිකක් මුල් කාලේ තේරුම් ගන්න අමාරු පාඩමක් සහ වචන දෙකක්. මේ වචන දෙකෙන් ලොකු ප්‍රශ්න ඇති කරන්නත් පුළුවන්. බලමු මේ වචන දෙක මොනවද කියලා. මේ වචන දෙක තමයි හයි ඊයේ. හයි ඊයේ. ඔයාලා බලලා ඇති මේ මොකද්ද මේ කියන්නේ? හයි ඊයේ කියන්නේ මෙච්චර ප්‍රශ්නයක් ඇති කරන්න පුළුවන්ද කියලා. ඔයාලා සාමාන්‍යයෙන් හයි කියලා ජපානයේ හයි කියන්නේ ඔයාලා තේරෙන විදිහට yes කියන එකනේ. මටත් තේරෙන්නේ එහෙම තමයි. හයි කියන්නේ yes. yes කියන්නේ ඔව්. ඊයේ කියන්නේ no. ඊයේ කියන්නේ no. හැබැයි මේ හයි ඊයේ කියන දෙක අපි කටින් පිට කරන්න කලින් ඔයාලගෙන් යම් දෙයක් කෙනෙක් අහනකොට සහ පේපර් එකේ යම් දෙයක් අහලා තියෙනකොට එතන ඔයාලට මෙහෙම රූල් එකක් මම කියලා දෙන්නම්. මෙතන තියෙනවා හයි. ඒ අහන සෙන්ටෙන්ස් එක හරි යම් දෙය හරි ඒ වාක්‍ය නිවැරදි. ඒක හරිනම් හයි සෝදෙස්. ඒක නිවැරදි. ඊයේ කියලා කියන්නේ ඒ වාක්‍ය වැරදි. ඒ වාක්‍ය වැරදි. ඒක නිසා ඒක ඊයේ. වැරදි නම් ඊයේ, හරිනම් හයි. හරිනම් හයි, වැරදි නම් ඊයේ.
එතන තේරෙනවනේ හයි ඊයේ කියලා පාවිච්චි කරන්නේ. හයි කියන්නේ ඔයාගෙන් ඒ වාක්‍ය හරි. එහෙනම් හයි. ඒ වාක්‍ය වැරදි නම් එක නෝ. ඒක ඊයේ. එතකොට අපි එක්සාම්පල් එකක් බලමු. මම ඔයාලට එක්සාම්පල් දෙකක් තියෙනවා. පළවෙනි එක්සාම්පල් එක මෙතන කියලා තියෙන්නේ පොසිටිව් විදිහට ප්‍රශ්නයක් ඇහුවොත්. ඒ කියන්නේ ඇත්ත අර්ථයෙන්. ඒ කියන්නේ මෙතනින් අහනවා ඔයාගෙන්, හිතන්නකෝ දැන් මම අහනවා ඔයාගෙන් අනතව ගකුසෙයි දෙස්කා. එතකොට මම මොකක්ද අහලා තියෙන්නේ? ඔයා ශිෂ්‍යයෙක්ද? මෙතන දැන් අනතව ගකුසේ දෙස්කා කියලා ඇහුවම ඉගෙනගත් කලින් මේ 7 වෙනි හයි ඊයට කලින් ඉගෙන ගත්ත හැම දෙයක්ම ඇඩ් වෙලා තියෙනවා. බලන්නකෝ අනතවා වා ඇවිල්ලා තියෙනවා. ගකුසේ දෙස් ඇවිල්ලා තිනවා. අන්තිමට කා ඇවිල්ලා තිනවා. අනතවා ගකුසේ දෙස්කා. අනතවා ගකුසේ දෙස්කා. එතකොට එතනින් අහලා තින්නේ ඔබ ශිෂ්‍යයෙක්ද? එහෙම ප්‍රශ්න අහන්නත් පුළුවන් ජපන් භාෂාවේ. තව ප්‍රශ්න අහන විදියක් example 2 එකේ තියෙනවා. මම එකත් කියලා දෙන්නම්. මුලින් බලන්නකො example 1 එක. එතකොට මෙතන අහලා තිනවා අනතවා ගකුසේ දෙස්කා. එතකොට දැන් ඔයා ගකුසේ කෙනෙක් නම් ඔව් හරි දැන් මම ඔයාගෙන් අහනකොට ඔයා ශිෂ්‍යයෙක්ද කියලා ඔයා ඔව් ශිෂ්‍යයෙක්. දැන් ඉස්කෝලේ යනවා එක්ක කැම්පස් යනවා. එතකොට ඔයා උත්තර දෙනවා මේ කොළ පාටින් තියෙන if you are student. එතකොට ඔයා ශිෂ්‍යයෙක් නම් හයිසෝ දෙස්. ඔව් හරි ඔව් මම ශිෂ්‍යයෙක්. එතකොට ඒක අහන කෙනා තේරුම් ගන්නවා හයිසෝ දෙස් කිව්වහම අහන කෙනා දන්නවා මෙයා ශිෂ්‍යයෙක් තමයි. එහෙනම් මෙයා ශිෂ්‍යයෙක් තමයි. ඔයාගේ උත්තරේ ඒක වුණාම ප්‍රශ්න අහන කෙනා තේරුම් ගන්නවා මෙයා ශිෂ්‍යයෙක් නේද? එහෙනම් ඔයා කියන්නේ මොකද්ද? හයිසෝ දෙස් කියලා විතරයි. ඊට පස්සේ රතු පාටින් බලනකො අනිත් ඊතලයට ගිහිල්ලා if you are not a student. ඔයා දැන් ශිෂ්‍යයෙක් නෙමෙයි. ඔයා දැන් ඉස්කෝලේ අවුට් වෙලා කැම්පස් අවුට් වෙලා ඔයා දැන් ජොබ් එකක් කරනවා. ජොබ් එකක් කරනකොට මම ඔයාගෙන් අහනවා වෙලා අනතව ගකුසේ දෙස්කා? ඔයා ශිෂ්‍යයෙක්ද? ඔයා උත්තරේ දෙන්න ඕනේ. එතකොට හයිසෝ දෙස් කියලා නෙමෙයිනේ. ඔයා දැන් ගකුසේ කෙනෙක් නෙමෙයි. ඒ කියන්නේ ස්ටුඩන්ට් කෙනෙක් නෙමෙයි. ශිෂ්‍යාවක් නෙමෙයි. ඔයා දැන් අධ්‍යාපන ඉවර කරලා තියෙන්නේ. එතකොට ඔයා කියනවා ඊයේ ගකුසේජා අරිමසේ. පොලයිට් විදියට මම අහලා තින්නේ ඔයාගෙන් අනතව ගකුසේ දෙස්කා. ඒකත් පොලයිට් අහලා තියෙන නිසා ඔයා පොලයිට් විදියට ආචාරශීලීව මට උත්තර දෙනවා. ඒ ප්‍රශ්නෙට උත්තරේ නැහැ නම් මොකද්ද? ඊයේ ගකුසේ නෙවෙයි ජාරිමසෙන්. ගකුසේ නෙවෙයි ජාරිමසෙන්. එහෙමයි හයි ඊයේ උත්තර දෙන්න. එතකොට මේ ප්‍රශ්නය අහලා තියෙන විදිහ ඔයාලට ගොඩාක්ම පැහැදිලිනේ. මේ විදිහට නෙමෙයි ප්‍රශ්න වෙන විදිහකට අහනවා. ඔන්න බලන්න example 2 එක. ඊට පස්සේ මෙතන මේ example එකෙන් තියෙනවා ඒ මිනිස්සයා හිතන්නකෝ මම ප්‍රශ්න අහලා තින්නේ මාර ඔලුව කැරකෙන විදිහකට. බලන්නකෝ අනතවා ගකුසේජා අරිමසෙන්කා. මොකද්ද બોලේ මේ ගකුසේජා අරිමසෙන්කා කියලා කියන්නේ? අනතවා ගකුසේජා අරිමසෙන්කා. ඔයාලට මේක තේරුම් ගන්න බැරි නම් අමාරු නම් මෙහෙම කඩා ගන්න. අනතවා කියන්නේ ඔබ. ගකුසේ ශිෂ්‍යයෙක්. ජා අරිමසෙන්කා. ඔයා ගක්කුසේ කෙනෙක් නෙවේද? ඔයා ශිෂ්‍යයෙක් නෙමෙයිද කියලා අහලා තින්නේ මේ ජපන් වලින්. එතකොට මෙයා අහලා තින්නේ ශිෂ්‍යයෙක් නෙවෙයිද? ශිෂ්‍යයෙක් නෙවෙයිද කියලා අහුවාම අපි උත්තරේ දෙන්න ඕන මොකද්ද? නෑ මම ශිෂ්‍යයෙක් කියලානේ. ඔයාගෙන් අහනවා ඔයා ඉස්කෝල ළමයෙක් නෙවෙයිද? ඔව් මම ඉස්කෝල ළමයෙක් නෙවෙයි කියලානේ කියන්නේ ඔයගොල්ලෝ.
ඔයා ඉස්කෝල් ළමයෙක් නෙමේද දැන්. එතකොට අපි උත්තර දෙනකොට දෙන්න දැන් ඉස්කෝල් ළමයෙක් නම් මම ඉස්කෝල් ළමයෙක් දැන් නෑ මම ඉස්කෝල් ළමයෙක්. එතකොට ඔයා ඉස්කෝලේ ළමයෙක් නම් මෙතන කතිර ඉස්සරහන් දාලා තින්නේ if you are a student. මෙයා අහලා තියෙන්නේ නෙගටිව් විදිහට. නැත අර්ථයෙන් අහලා තියෙන්නේ. ඔයා ඉස්කෝල ළමයෙක් නෙමේද? එතකොට ඔයා කියන්න ඕන නෑ මම ඉස්කෝලේ ළමයෙක්. එතකොට නැහැ කියන තැන් වලට ඊයේ ගකුසේ දෙස් ඊයේ ගකුසේ දෙස් නෑ මම ඉස්කෝල් ළමයෙක් තමයි. එහෙම තමයි කියන්නේ. ඊට පස්සේ මෙතන දැන් ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නෙමෙයි නා. මෙයා අහලා තියෙන්නේ මොකද්ද? ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නෙමෙයිද? ඔයා පාසල් ශිෂ්‍යාවක් නෙවෙයිද? ඔව්. එතකොට නෙවෙයි නම් උත්තරේ එන්න ඕන අපෙන් ඔව් මම පාසල් ශිෂ්‍යාවක් නෙවෙයි. හයි සෝදෙස් ජපන් වලින් කියන්නේ හයි සෝදෙස්. මෙතන පොඩ්ඩක් අප හැදිල්ලන් ආයි මේ වීඩියෝ එක අහන්න. ඔයාලට තේරුම් යනකම් මේ වීඩියෝ එක අහන්න. එතකොට මම කියන එක ඔයාලට පැහැදිලිව තේරුම් යනවා මොකක්ද මේ කියලා දෙන්නේ කියලා. මේක පොඩ්ඩක් තේරුම් ගන්න අමාරු කොටසක් කියලා මං හිතනවා. ඒත් මට පුළුවන් උපරිම තේරුම් යන විදිහට තමයි මම මේ කියලා දුන්නේ. ඉතින් ඔන්න අදට මම JLPT N5 level එකේ බේසික් අත්තිවාරමයි කොටස් 7ක් ඉවර කරා. තව ගොඩාක් තියෙනවා ඔයාලට කියලා දෙන්න. මේ වගේම තවත් ගොඩාක් නිපාත එකේ ඔළුව පිස්සු හැදෙන වචන හරිම ලේසියෙන් මතක තියාගන්න මං ඔයාලට කියලා දෙන්න ලෑස්ති. ඉතින් මගෙත් එක්ක මේ පාඩම දිගටම මේ වෙනකන් ඇහුවට ගොඩාක් ස්තුතියි. මං හිතනවා ඔයාලට මේ 7 හොඳටම තේරුම් ගන්න ඇති. ඔයාලා try කරන්න මේ මම කියලා දුන්නේවා දාලා වාක්‍ය කියන්න try කරන්න. ඉතින් තවත් අලුත් කොටසකින් එනකම් ඔයාලා පරිස්සමට මේ කියලා දීපු දේවල් හොඳට මතක තියාගෙන පාඩම් කරලා විභාගික පාරින්ම පාස් වෙන්න ශක්තිය ධෛර්යය අරගෙන අපි එක පාරින්ම N5 ගොඩ දාමු. තවත් කොටසකින් මං ඔයාලත් ගේ හමුවට එනකම් පරිස්සමට ඉන්න ඕන. හැමෝටම බුදු සරණයි.